ඔයාලා දන්නවනේ මේ දවස්වල ක්‍රිකට් ප්‍රේක්ෂකයන් බලාගෙන ඉන්නේ ඒෂියා කප් එක කීයටද පටන් ගන්න කියලා. අගෝස්තු 31 ඉඳලා සැප්තැම්බර් 17 වෙනකම් මේ මැච් පවත්වනවා. ශ්‍රී ලංකාව, ඉන්දියාව, පාකිස්තානය, ඇෆ්ගනිස්තානය, බංග්ලාදේශය, නේපාලය කියන රටවල් මේ තරගාවලියට සහභාගී වෙනවා. Madhusanka has muscle injury to his lower abdominal area and has been advised to rest, ruling him out of the Asia Cup. Muscle injury කියන්නේ මාංශ පේශි වල ආබාධයක් තියෙනවා. lower abdominal කියලා කියන්නේ උදරයේ යටි කොටසේ මාංශ පේශි ආබාධයක් ලක් කරලා තියෙන හින්දා මදුසංකව ඒෂියා කප් එකට සෙල්ලම් කරන්නේ නැහැ, ක්‍රීඩා කරන්නේ නැහැ. Kusal Janit Pereira, who was diagnosed with COVID-19, is likely to join the squad later. සංචිතයට පස්සේ ඇතුළත් වෙනවා. හේතුව තමයි මෙයාගේ COVID-19 වැළඳිලා තියෙනවා. ආසාදනය වෙලා තියෙන diagnosed කියලා කියන්නේ ආසාදනය වෙනවා වැළඳෙනවා කියන එක. with COVID-19 likely to join the squad later. එතකොට එයා එකතු වෙන්නේ පස්සේ තමයි මුල් තරඟ වලට එකතු වෙන්නේ. පස්සේ තමයි එකතු වෙන්න බලාපොරොත්තු වෙන්නේ. The two players කියලා කියන ක්‍රීඩකයෝ දෙන්නෙක් likely to be added to the squad. දෙන්නෙක් ඇතුළත් වෙන නියමිතයි සංචිතයට නුවන් තුෂාර සහ බිනුර ෆර්නෑන්ඩු ඕ කසුන් රාජිත. අයිද බිනුර ෆර්නෑන්ඩු හරි කසුන් රාජිත කියන දෙන්නගෙන් එක්කෙනෙක් තමයි එතකොට ඇතුළත් වෙන දෙන්නේ සංචිතයට. නුවන් තුෂාර ඉන්නව අනිවාර්යයෙන්ම. බිනුර ෆර්නෑන්ඩු හරි කසුන් රාජිත හරි දෙන්න එක්කෙනෙක් තමයි සංචිතයට ඇතුළත් වෙන්න තියෙන්නේ. Asitha Fernando and Dushan Hemanta. Asitha Fernando Dushan Hemanta have been added to the 15-member Sri Lanka squad for the upcoming Asia Cup. Asia Cup එකට මේ දෙන්නත් ඇතුළත් වෙන නියමිතයි සංචිතයට. 15 දෙනාගේ සංචිතයට Asitha Fernando Dushan Hemanta. Dushan Hemanta has replaced the injured Wanidu Hasaranga. Wanidu Hasaranga තුවාල වෙච්ච ආබාධයට ලක් වෙච්ච වනිදු හසරංග වෙන දුෂාන් හේමන්ත තමයි සංචිතයට ඇතුළත් වෙලා තියෙන්නේ. who has a hamstring injury and is ruled out at least for the initial matches of the Asia Cup. එතකොට මෙයා වනිදු හසරංග මුල් තරඟ වලට විතරයි සහභාගී වෙන්නේ නැත්තේ. අවසාන තරඟ වලට සහභාගී වෙන්න නියමිතයි. ඒෂියා කප් එකට යන ශ්‍රී ලංකා ටීම් එක ගැන පොඩි තොරතුරු ටිකක් අරන් ආවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. යන්න කලින් පොඩි දැන් මතක් කරන්න තියෙනවා subscribe කරගෙන මේ යන්න, like කරන්න, share කරන්න, comment කරන්න.